නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. භික්ෂූන් වහන්සේලාට නියම කරලා තියෙනවා සේඛයා කියලා සිකපද 75. ඇවතුම් පැවතුම් ගැන තියෙනවා 26ක්. 26 තුන 29ක්ම තියෙනවා. ආහාර පාන පරිභෝග සඳහා 30ක් තියෙනවා. හැබැයි ඒවා අපේ බෞද්ධ ජීවිතවලට බොහෝම ප්‍රයෝජනයි. ඒ කාලේ අදත් ඉන්දියාවේ ඒ කාලෙත් අදත් පවටන අසංවරකම් සංවර කරන්නයි ඒ සිකපද පනවලා තියෙන්නේ. ඉන් සමහර කීපයක් භික්ෂූන් වහන්සේලාට පමණයි. එසේ නැතත් කාටත් වැදගත් මේ පිළිවෙත් රාශියක් එහි සඳහන්ව තියෙනවා. චක්ඛුනා සංවරෝ සාධු සාධු සෝතේන සංවරෝ ගානේන සංවරෝ සාධු සාධු ජීවහාය සංවරෝ කායේන සංවරෝ සාධු සාධු වාචාය සංවරෝ මනසා සංවරෝ සාධු සාධු සබ්බත්ථ සංවරෝ සබ්බත්ථ සංවුත්තෝ භික්ඛු සබ්බ දුක්ඛා පමුච්චති. ඔය එක තැනක්. ඒ තියෙන්නේ ධම්මපදයේ. භික්ෂු වර්ගයේ මුලටම තියෙන ගාථා. හත්ත සංඤතෝ පාද සංඤතෝ වාචාය සංඤතෝ සංඤතුත්තමු අජ්ජත්ත රතෝ සමාහිතෝ ඒකෝ සන්තිසුතෝ තමාහු භික්ඛුං. ඔය තවත් සංවර ගාථාවක්. යෝ මුඛ සංඤතෝ භික්ඛු මිතභානී අනුද්දතෝ අත්ථං ධම්මං ච දීපේති මధుරං තස්ස භාසිතං. ඔය තවත් සංවරය සඳහා ගාථාවක්. ඔය ගාථා පහම භික්ෂු වර්ගයේ ධම්මපදයේ. සේකියා ඔකට සම්බන්ධ කරලා ගන්නට ඕන. ඇසෙන් සංවර වීම උතුම්. චක්ඛුනා සංවරෝ සාධු ඇසෙන් සංවර වීම උතුම්. සාධු සෝතේන සංවරෝ කනෙන් සංවර වීමත් උතුම්. ගානේන සංවරෝ සාධු නාසිකාවෙන් සංවර වීමත් සුදුසුයි උතුම්. සාධු ජීවහාය සංවරෝ දිවෙන් රස සංවර වීමත් උතුම්. කායේන සංවරෝ සාධු කයින් සංවර වීමත් උතුම්. සාධු වාචාය සංවරෝ වචනෙන් සංවර වීමත් උතුම්. මනසා සංවරෝ සාධු සිතින් සංවර වීමත් උතුම්. සාධු සබ්බත්ථ සංවරෝ මේ හැමතැනම සංවර වීම උතුම්. සබ්බත්ථ සංවතෝ භික්ඛු සබ්බ දුක්ඛා පමුච්චති. ඒ හැමතැනම සංවර වූ බෞද්ධයා දුකින් මිදෙනවා. හත්ත සංඤතෝ පාද සංඤතෝ වාචාය සංඤතෝ සංඤතුත්තමෝ අතින් සංවරයි, පයින් සංවරයි, වචනෙන් සංවරයි. හැම පැත්තෙම යම් කෙනෙක් සංවර නම් සබ්බත්ත හත්ත සංඤතෝ පාද සංඤතෝ වාචා සංඤතෝ සංඤතුත්තමෝ අජ්ජත් රතු තමන්ගේ సంతාන ගැන ආධ්‍යාත්මික ගුණ ගැන ඇලීමෙන් වාසය කරනවා. සමාහිතෝ තන්පත් මනසින් වාසය කරනවා. ඒකෝ සන්තුසිතෝ තමහු භික්ඛුං. ඒ භික්ෂුන් වහන්සේ නැත්නම් යෝගාවචරයා බෞද්ධයා තමාම තමන් සැනසෙනවා. යෝ මුඛ සංඤතෝ භික්ඛු යම් කෙනෙක් වචනෙන් සංවරයි. මිතභානී අනුද්දතෝ පමණට කතා කරනවා, විසිරෙන වචන කියන්නේ. අනුද්දතෝ කියන්නේ විසිරෙන වචන කියන්නේ, නිකන් වාචාල වචන කියන්නේ. එතකොට මధుරං තස්ස භාසිතං අත්තං ධම්මං ච දීපේති අර්ථය ධර්මයේ යහපත් දෙයක්ම කියනවා. එයත් කතා බොහොම මිහිරි. ඔය විදිහට ධම්මපදයේ තියෙනවා. දැන් එතකොට සාමාන්‍යයෙන් ගිහි ජීවිතවලටත් අවශ්‍ය වෙන සේඛයා ගැන කෙටියෙන් හඳුන්වලා බලමු. භික්ෂුන් වහන්සේලාට තියෙනවා පරිමණ්ඩලං නිවාසෙස්සාමීති සික්ඛාකරණීයා පරිමණ්ඩලං පාරුපිස්සාමීති සික්ඛාකරණීයා සුසංහතෝ අන්තර ඝරේ ගමිස්සාමීති සික්ඛාකරණීයා සුසංහතෝ අන්තර ඝරේ නිසීදිස්සාමීති සික්ඛාකරණීයා. සුපටිච්ඡන්නෝ අන්තර ඝරේ ගමිස්සාමි ඉති සික්ඛා කරණීයා. සුපටිච්ඡන්නෝ අන්තර ඝරේ නිසීදිස්සාමි ඉති සික්ඛා කරණීයා. උක්ඛිත්ත චක්ඛු අන්තර ඝරේ ගමිස්සාමි ඉති සික්ඛා කරණීයා. උක්ඛිත්ත චක්ඛු අන්තර ඝරේ නිසීදිස්සාමි ඉති සික්ඛා කරණීයා. න උක්ඛිත්ත කායන්තර ඝරේ ගමිස්සාමි ඉති සික්ඛා කරණීයා. න උක්ඛිත්ත කායන්තර ඝරේ නිසීදිස්සාමි ඉති සික්ඛා කරණීයා. ඔන්න 10ක් එනවා ඔතන. භික්ෂූන් වහන්සේ අඳින්න ඕන ශරීරය වට වෙන හැටියට, විවෘත නැතුව, කොන් එල්ලෙන්නේ නැතුව, ශැල් තියන්නේ නැතුව, අලංකාර නැතුව අඳින්න ඕන භික්ෂූන් වහන්සේ අඳිනකොට. ඉතින් ගිහි ජීවිතේට එහෙම නෑ, අලංකාරට අඳින්න වෙනවා. නමුත් ඒක සංවර ඇඳීම එතන නියම. පරිමණ්ඩලං පාරුපිස්සාමි. සිවුරු පොරවන කොටත් ඇඟ වැහෙන්න පොරවන්න ඕනේ. මුළු ඇඟම වැහෙන්න ඕන, රවුම් වෙලා වැහෙන්න ඕනේ. පරිමණ්ඩලං කියන්නේ ඒකයි. සිවුරු කොන් ඉස්සෙන්නේ පාත් වෙන්නේ නැතුව හාත්පසින් වටකොට අඳින්නට ඕනේ, පෙරවන්නට ඕනේ. සුපටිච්ඡන්නෝ අන්තරඝරේ ගමිස්සාමි නිසීදිස්සාමි කියන්නේ ස්ථානයෙන් බැහැර ගම්මානෙට නගරයකට යනවා නම් සුපටිච්ඡන්නෝ මේ අත් දෙකෙන් මැණික් කට්ටුවෙන් ඉහළ, බෙල්ලෙන් යට, දෙපයේ මේ ඇස් වට තියෙන ඇස් වටෙන් මෙහෙම අඟල් 4කින් උඩ වැහෙන්න ඕනේ. ඒක සුපටිච්ඡන්නෝ. හොඳට පිළිසම් වෙලා පෙරලා තියන්න ඕනේ. විවෘතව තියෙනවා නම් ආපත්ති. ඒක අසංවරය. ඊළඟට ගමිස්සාමි නිසීදිස්සාමි. එතකොට යනකොටත් ඒ සංවරය තියෙනනේ. ස්ථානයෙන් බැහැර වාඩි වෙනකොටත් ඒ සංවරය ඇතුව වාඩි වෙන්න ඕනේ. ඊළඟට සුසංවතෝ අන්තර්ඝරේ ගමිස්සාමි නිසීදිස්සාමි. ගමන් බිමන් යනකොට ස්ථානයෙන් බැහැර සංවරව යන්න ඕනේ. සුසංවිතෝ. ඒ කියන්නේ දඟලන්නේ නැතුව, දුවන්නේ පනින්නේ නැතුව, දුවන්නේ පනින්නේ නැතුව, කලබල නැතුව ශාන්තව යන්නට ඕනේ. ඒ වගේම වාඩිලා ඉන්නකොටත් එහෙමයි. ඔක්කිට චක්ඛු අන්තර්ගතේ ගමිස්සාමි නිසීදිස්සාමි. භික්ෂූන් වහන්සේට ඒක අනිත් අයට ඒක කරන්න බෑ. භික්ෂූන් වහන්සේ ගමනක් යනකොට යටිහෙළ අලු ඇස් ඇතුව යන්නට ඕනේ. වාඩිලා ඉන්නකොටත් එහෙමයි. අන්තරාවක් තියෙන තැන බලන්න පුළුවන් ඇහැ ඇරලා. අනිත් වෙලාවේ බඹයකට වඩා බලන්නේ නෑ. ඊළඟට න උක්කිට කායන්තර ගරේ ගමිස්සාමි නිසීදිස්සාමි. භික්ෂූන් වහන්සේගේ සිවුර තියෙනවානේ. දැන් ඔය සමහර ගිහි පැරණි ගිහි ඇත්තෝ යට ඇඳුමක් තියෙන උඩ ඇඳුමක් තියෙන උඩ ඇඳුම ටිකක් උස්සා ගන්නවා දණහිස දක්වා ආරක්ෂාව. නමුත් ඒක කැප නෑ භික්ෂුවට හෝ. එතකොට ඒකෙන් කියන්නේ අසංවරකම. එතකොට වාඩි වෙන කොටත් එහෙම සිවුරු කොනක් උස්සගෙන ඉන්න තහනම්. ඊළඟට න උජ්ජග්ගිකාන්තර ගරේ ගමිස්සාමි නිසීදිස්සාමි. අප්පසද්දෝ කරේ ගමිස්සාමි නිසීදිස්සාමි. න කායප්පචාලකං අතර කරේ ගමිස්සාමි නිසීදිස්සාමි. න බාහුප්පචාලකං අතර කරේ ගමිස්සාමි නිසීදිස්සාමි. න සීසප්පචාලකං අතර කරේ ගමිස්සාමි නිසීදිස්සාමි. ඔතන තියෙනවා 10ක්. භික්ෂූන් වහන්සේ නම් ගමනක් යනකොට න උජ්ජග්ගිකාය මහා හඬින් සිනා නොවිය යුතුයි. මහා හඬින් සිනා වීම අසංවරයක්. ඒකට කියනවා නම් අපේ සිංහල භාෂෙන් කොක් හඬලා හිනා වෙනවා කියලා නේද? කොක් හඬලා හිනා වෙනවා. ඒ හිනා වීමේ කොටස් තියෙනවා 6ක්. ඉතින් උගන්ලා තියෙනවා වත්තුස්මින් හසනීයස්මින් නිහිත මත්තං තු වට්ටති. සිනා වෙන්න කාරණයක් තියෙනවා නම් දෙතුල විවෘත වුණා පමණක් ඇති. සද්ද නගන්න කියලා. ඊළඟට යනකොටත් වාඩිලා ඉන්නකොටත් මහා හඬින් සිනා නොවිය යුතුයි. ඊළඟට සසංඋතු අප්පසද්දෝ. අප්පසද්දෝ කියන්නේ කතාව. දැන් ඒක භික්ෂුන් වහන්සේලාට විශේෂයි. ගිහි පින්වතුන්ට ඒක කරන්න බෑ. තමන්ගේ කතාව 12 ශ්‍රීණක් ඇතුළත ඉන්න කෙනෙකුට ඇහුණට ඒ විදිහට කතා කිරීම ඇති. ඊට වඩා සද නගන්න එපා කියනවා. හයියෙන් කෑ ගහලා කියන්න එපා. 12 ශ්‍රේණිය කියන්නේ අඩි 18ක් නේ. ඒ අඩි 18ක් ඈත ඉන්න කෙනෙකුට මේ වචනේ තේරෙනවා. ඉන් එහාට සද්දය ඇහෙනවා තේරෙන්නේ නෑ. ඒ මට්ටමට කතා කිරීම පුරුදු කරගන්න ඕනේ ස්ථානෙන් බැහැර. ඊළඟට න කායප්පචාලකම් බාහුප්පචාලකම් සීසප්පචාලකම් කියවේ කය පද්දව පද්දව යන්න බෑ. යන්නත් වාඩිලා ඉන්නත් කැප නෑ. සමහරු පැද්ද පැද්ද ඉන්නවනේ මේ. ඊළඟට බාහුපචාලකං අත් දෙක මේ පද්දවනවා යනකොට වාඩි වෙනකොට අත් දෙක පද්දවන්නේ නැතුව තියෙන්න ඕන. දැන් සීසප්පචාලකං ඉස හොල්ල හොල්ල යන්න හොඳ නෑ. වාඩි වෙනකොටත් ඉස හොල්ල හොල්ල ඉන්න හොඳ නෑ. පිස්සෙක් කියලා හිතෙනවා. ඊළඟට තුන්වෙනි දශකය කියන්නේ න කම්භසතෝ අන්තරඝරේ ගමිස්සාමි නිසීදිස්සාමි. න වේට ඕකුණ්ඨිතෝ අන්තරගමේ අන්තරඝරේ ගමිස්සාමි නිසීදිස්සාමි. න උක්කුටිකාය අන්තරඝරේ ගමිස්සාමි නිසීදිස්සාමි. න උක්කුටිකාය අන්තරඝරේ ගමිස්සාමි න පල්ලක්ඛිකාය අන්තරඝරේ නිසීදිස්සාමි. එතන තියෙනවා හයක්. න කම්භසතෝ අන්තරඝරේ ගමිස්සාමි නිසීදිස්සාමි කියන්නේ දැන් භික්ෂූන් වහන්සේට ඒක විශේෂ ඉතින් ගිහි පින්වතුන්ට ඒක සමහරුන්ට පුරුදු වෙලා තියෙනවා. අත් දෙක මෙහෙම තියාගෙන යන්න දෙන්න කැප නෑ. එතකොට වාඩිලා එනකොටත් දැත් දෙක මෙහෙම තියාගෙන ඉන්න කැප නෑ. ස්ථානෙන් බැහැර, ස්ථානය ඇතුලේ නෙමෙයි. ස්ථානෙන් බැහැර ගමක නගරයක ගෙදරක. ඊළඟට න ඕගුන්ඩිත සීසු. ඒ කියන්නේ ඉස වහගෙන ගිලන්කමක් තියෙනවා නම් පුළුවන්. ගිලන්කමක් නැත්නම් ඉස වහගෙන ගමේ යන්න සුදුසු නෑ. ඉස වහගෙන ගමේ වාඩිලා ඉන්න සුදුසු නෑ. ඕගුන්ඩිත. අර මේ රටෙත් ඇති සිංහල රටේ අර මුස්ලිම් අම්මලා වහගෙන යන්නේ ඒ වගේ. ඊළඟට නෑ උක්කුටිකාය අන්තරඝරේ ගමිස්සාමි. උක්කුටික කියන්නේ ඇඟිලි අඩින් අඩියේ තියෙනවා. විලුඹ උසගෙන ඇඟිලි අඩින් අඩියේ තියලා යනවා. ඒක කැප නෑ. එහෙ නැත්නම් විලුඹෙන් පමණක් අඩියේ තියලා යනවා. ඇඟිලි පැත්ත උස්සගෙන. ඒ දෙකම කැප නෑ. නෑ පල්ලත්තිකාන්තරඝරේ නිසීදිස්සාමි. අන්න ඒක කාටත් වැදගත් වෙනවා. දැන් පල්ලත්තිකා කියලා කියන්නේ ඒකට පැරණි වචනය කියන අකවටු බැඳගෙන කියලා. අකවටු කියලා කියන්නේ මොනවද? අත් දෙකෙන් මෙහෙම දනිස් දෙක වට කරගෙන වාඩි වීම. ඒක හත්ත පල්ලත්තිකා. දුස්ස පල්ලත්තිකා කියලා තියෙනවා. දැන් ඉන්දියාවේ දැනටත් තියෙනවා ඒ ස්ටේෂන් වල එහෙම වැඩ කරන මේ සේවකයෝ. එයාත් අන්න ආසන වල වාඩි වෙන්නේ කැප නෑනේ. රතු පටියක් තියෙන. රතු පටියේ මෙහෙම ඇඟ වටේ දාගෙන දනිස් දෙක තද කරගෙන ඉන්නවා. ආංශි පුටිය වාඩිනවා වගේ. ඒක කැප නෑ. ඒකට කියනවා පල්ලත්තිකා නිසින්න කියලා. ඒක කැප නෑ. තව ඊළඟට හතරක් තියෙන ඒක භික්ෂූන් වහන්සේලාට පමණයි. අනිත් අයටත් ඉතින් සුදුසුයි. සක්කච්ඡම් පිණ්ඩපාතං පටිග්ගිහිස්සාමි. පත්ත පිණ්ඩපාතං පටිග්ගිහිස්සාමි. සමසූපකම් පිණ්ඩපාතං පටිග්ගිහිස්සාමි. සමතිත්ථිකම් පිණ්ඩපාතං පටිග්ගිහිස්සාමි කියලා හතරක් තියෙනවා භික්ෂූන් වහන්සේගේ ආහාර පිළිගැනීම ගැන. සක්කච්ඡම් පිණ්ඩපාතං පටිග්ගිහිස්සාමි කියන්නේ ප්‍රත්‍යවේක්ෂා කරමින් සකස් කොට පිළිගන්න ඕනේ. ඒ කියන්නේ බොහොම ගෞරවයෙන් දෑතින් පිළිගන්න ඕනේ. දැන් බුදුරජාණන් වහන්සේ වුණත් පිණ්ඩපාත ගන්නකොට දෑතින් පිළිගන්නවා. කෝප්පේ ගන්නකොට දෑතින් පිළිගන්නවා. ඒක සක්කච්ඡ පටිග්ගහණය. ඊළඟට පත්ත සංඤී පිණ්ඩපාතං තමන් පාත්‍රේ නම් පිඟාන නම් කෝප්පේ නම් ඒක මේක වැටෙන්න පුළුවන් කියන සංඥාව හිතා තියාගෙන බොහොම සිහියෙන් අල්ලන්නට ඕනේ. මේ කාටත් හොඳයි නේද? හැන්දක් ඇල්ලුවත් පිඟානක් ඇල්ලුවත් වැටෙන්නේ නැතුව ගෞරවයෙන් අල්ලන්න ඕනේ. ඊළඟට සමසූපකං ඒක භික්ෂූන් වහන්සේලාට විනය නීතියක් තියෙන. දැන් ඉස්සර කාලේ ඔය සූප කියලා ව්‍යංජනයක් තියෙන. සූප කියන්නේ දැන් මේ එළවලු වගේ නෙමෙයි. මුං ඇට වලින්, කඩල ඇට වලින්, එහෙම නැත්නම් මේ පරිප්පු වලින් මේ හදනවා මේ ඝන ආහාරයක්. දැන් ඕට්ස් හදන්නේ ඒ වගේ. ඒක බත් එක කෑමට ගන්නේ. ඒවා සූප කියනවා. හොද්ද නෙමෙයි. මැල්ලුම නෙමෙයි. ඒක දැන් සාමාන්‍යයෙන් ඔය අපේ ලංකාවේ හදනවා දැනුත්. මේ උඳු වලින් හදනවා. ඒක මෙහෙම අතින් ගන්න පුළුවන්. එතකොට ඒක බතෙන් හතරෙන් පංගුවට ගන්න ඕනේ. බත් හැඳි දෙකයි නම් අර හැඳි භාගයයි. බත් හැඳි හතරයි නම් ඒක හැන්දක් ගන්න පුළුවන් සූප. ඒක සම සූපක. බතෙන් හතරෙන් කොටස ගන්න ඕනේ. ඒක පෝෂ්‍ය නිසා. ඈ තලප වගේ තමයි. තලප වගේ තමයි. ඔය දැන් ඇට වර්ග බැදලා ඇට වර්ග වලින් ඔක මේ තාමත් අපේ ලංකාවේ තියෙන ඈත පළාත්වල මේ පිටිසර පළාත්වල තියෙනවා. ඒකට නම් මුං ඇට ආනන ඔය වගේ වචන කියනවා. මේ හොද්දක් නෙමෙයි ඒක. ඒක අනිත් ව්‍යංජන වලට වඩා ගන්න පුළුවන් බතින් හතරෙන් පංගුවට. අනිත් සියලුම ව්‍යංජන ගන්න පුළුවන් බතින් හතරෙන් පංගුවටයි ඔක්කොම එකතු වුණොත්. අරක ඒ අනිත් ව්‍යංජන වලට වඩා වැඩියෙන් ගන්න පුළුවන්. ඊළඟට සම තිත්තිකං පටිජ්ජේස. ඒ කියන්නේ භික්ෂුව මේ පාත්‍රය පිළිගන්නකොට ඕන නම් වැඩිපුර ගන්න ඕන නම් මුව පිටින් යට තියෙන්න ඕනේ. මුව පිටින් උඩට මේ බත් වලක්වත් තිබුණොත් වරදි. දැන් අපි පාත්‍රයේ මුව පිට තියෙනවානේ. ඒක නූලක් ඇද්දොත් ඒක ගෑවෙන්නේ නැතුව තියෙන්න ඕනේ. මේක තමයි සමතිත්තික. ඒ වැඩිපුර ගන්නවා නම් දැන් සමහර ස්වාමීන් වහන්සේලාට ගොඩාක් වළඳන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේත් එහෙම වළඳලා තියෙනවා. පාත්‍රය පිරෙන්නම වළඳලා තියෙනවා. එහෙම ඉස්සර අපේ හාමුදුරුවෝ ඉඳලා තියෙනවා. මුළු පාත්‍රයේම තියෙන කොටස වළඳන තරම් නිරෝගී. ඊළඟට තියෙනවා ඒත් ආහාර ගැන තමයි දැන් ඔය හතර ඉඳලා දිගට 30ක් තියෙන ආහාර ගැන. අනිත් ඒවා කාටත් සාධාරණයි. සක්කච්ඡම් පිණ්ඩපාතම් භුංජිස්සාමි, පත්තසඤ්ඤේ පිණ්ඩපාතම් භුංජිස්සාමි, සමසූපකම් පිණ්ඩපාතම් සපදානම් පිණ්ඩපාතම් භුංජිස්සාමි, සමසූපකම් පිණ්ඩපාතම් භුංජිස්සාමි, නෑ ථූපගතෝ මද්දිත්වා පිණ්ඩපාතම් භුංජිස්සාමි, නෑ භුංජමානෝ නෑ සූපං වා ඕදනං වා අගිලානෝ අත්තනෝ අත්තාය විඤ්ඤාපෙත්වා භුංජිස්සාමි, නෝ සූපං වා ව්‍යංජනං වා ඕදනේන පටිච්ඡාදෙස්සාමි බියෝ කම්මිතං උපාදායාති. ඊළඟට න උජ්ජාන සංඤේ පරේසම්පත්තං ඕලෝකෙස්සාමීති, නාති මහන්තං කබලං කරිස්සාමීති, පරිමණ්ඩලං ආරෝපං කරිස්සාමීති 10ක් ඔතන තියෙනවා. ඒ කියන්නේ දැන් ආහාර ගන්නකොට භික්ෂූන් වහන්සේට දැන් අපි සිල් පිරිස හරි ප්‍රත්‍යවේක්ෂා කළාම ගන්නට ඕනේ. ප්‍රත්‍යවේක්ෂා කළා ආහාර ගන්න. ඒක සක්කච්ඡම් පිණ්ඩපාතං භුංජිස්සා. පත්ත සංඤේ කියන්නේ හොඳට කල්පනාවෙන් භාජනේ ප්‍රවේශයෙන් අල්ලගෙන ආහාර ගන්න ඕන. ඒක සංවරය. ඊළඟට සපදානං ගන්න එක තැන. සපදානං. සපදානං කියන්නේ තමන්ගේ පැත්තේ ඉඳලා කොනින් කොනට ගන්න ඕන. එහෙන් මෙහෙන් ගන්න නැතුව. සපදානං. සමසූපකං අර උඩින් කිව්වා වගේම ආහාර ගන්නකොට සූප වැඩි නම් ගානට ගන්න ඕනේ. සමසූපකං. නේ සූපකතෝ ඕමද්දිත්වා. ඒ කියන්නේ මුදුනින් අනන්න නැතුව ගන්න ඕනේ. දැන් පිඟානේ හරි පාත්‍රය හරි මුදුනින් ඇනුවොත් අසංවරයි. ඒකේ තියෙනවා හේතුවක්. දැන් අපි හිතමු යම්කිසි කෙනෙක් කුසගින්නේ ආවනේ. මුදුනේ හිට ආනලා තිබුණා නම් දෙන්න බෑනේ ඉඳුල්නේ. කොනක ඉඳලා ගත්තා නම් ඉතුරු ටික හරි දෙන්න පුළුවන්, අපිරිසුදු නෑනේ, ඉඳුල් වෙලා නෑනේ. අන්න ඒ වගේ අවස්ථා සලකාගෙනයි. දැන් භික්ෂුන් වහන්සේලාටත් එහෙම වෙනවනේ. දැන් සමහර ආගන්තුක නමක් ආවා, මගේ පාත්‍රය දාන විතරයි තියෙන්නේ. ඉතින් මම කොනක ඉඳලා වළඳලා තිබුණා නම් අර ඉතුරු ටික හරි දෙන්න පුළුවන්. ඒක ඉතින් පිනක් වෙනවා. ඊළඟට නෑ සූපං වා ඕදනං වා අගිලානෝ අත්තනෝ අත්තා විඤ්ඤාපෙත්වා භුංජිස්සාමි. දැන් භික්ෂුවට ඒක විශේෂයි. Taman ගිලන්කමක් නැත්තම් අර සූප කියන කොටසක් බත හෝ අනේ මට බත් බෙදන්න මට සූප බෙදන්න කියලා එල්ලන්න කැප නෑ. ඒ ඊළඟට ඒක අසංවරයි. එහෙනම් කොහොමද ඕන වුණොත් ඉල්ලන්නේ? දැන් මෙහෙම කියන්න පුළුවන්. දැන් තව කෙනෙක් ඉන්නවා නම් මේ ස්වාමීන් වහන්සේ මේ බත් බෙදන්න. එතකොට මටත් ගේනවා. නැත්තම් මෙහෙම කියන්න පුළුවන්. බෙදන්න කියන්න නැත්නම් මේ දානේ තියනවාද? බත තියෙනවාද? එතකොට මට ඕනේ කියලා කිව්වේ නෑ. කලාතුරකින් සිදුවෙන දේ. ඊළඟ එක තමයි රහස. නෑ සූපං වා ව්‍යංජනං වා ඕදනේන පටිච්ඡාදේශා බිහියෝ කම්මිතං උපාදායාති සික්ඛාකරණීය. සූප හරි දැන් ඔය මේ එළවලු මස් මාළු මොන හරි රසවත් දෙයක් හරි බෙදුවාම අය බෙදාගෙන යනවනේ රවුමේ. තමන් ඒක බත් යට හංගනවා. එතකොට අය බෙදෙනවනේ. අර වැඩියෙන් ගන්න ඕන. ඒක කැපෙන එක අසංවරයි. පුළුවන්. ඒකට කියන්න පුළුවන්. එහෙම කියනකොට පුළුවන්. Taman ඉල්ලන්නයි කැප නැත්තේ. ඒ නිසා අර සූප ව්‍යංජන ආදී බත් යට නොසැඟවිය යුතුයි. ඒක අසංවරයක්. කෑම ගැන. අනිත් එක ඊටත් වඩා හාස්කමක්. ඒ කියන්නේ න උජ්ජාන සංඤී පරිසම්පත්තං කෑම ගන්නකොට භික්ෂුන් වහන්සේලා හරි දායකයෝ හරි මට ටිකයි බෙදලා තියෙන්නේ. අනිත් එක ගොඩයි. කියලා මේ තරහ හිතින්, ඒ කියන්නේ මේ අමනාපයක් අසතුටෙන් බැලුවොත් ඒක අසංවරයක්. මට අසවල් දේවල් මට දීලා නෑ, අනිත් පැත්තට දීලා තියෙනවා. ඉතින් එහෙම හිතුවොත් වැරදි. හැබැයි බලන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා කොහොමද? ඒ ළඟ ඉන්න කෙනාට අඩුපාඩුවක් තියෙනවනේ. ඒක දැකලා බෙදවන්න බැලුවාට කමන්නේ, ඒක පිනක්. දැන් ඒ අත ඉල්ලන්නේ නෑ. අපි ළඟ ඉන්න කෙනා බලනවා මොනවද අඩුපාඩු බලලා මේ දිහාට බෙදන්න කියලා කියන්න පුළුවන්. ඒ බැලීම අකුසල් සිතක් නෙමෙයිනේ. මෛත්‍රියෙන් කරුණාවෙන්. ඊළඟට නාපි මහන්තං කබලං කරිස්සාමි. දැන් ඔය ඉස්සර ගුලි කරලානේ දාන ගන්න, දැන් නම් ගුලි කරන්න බෑ, දැන් තියෙන හාල්. අනිත් අර මේ සූප තියෙනවා නම් ගුලි කරන්න පුළුවන්. එතකොට ගුලි කරලා ගන්න එක නාපි මහන්තං. කටට හපන්න පුළුවන් ප්‍රමාණයට ඕන ගන්න. ඊට වඩා ලොකුට ගත්තොත් ඒ අසංවරයි. කට පිරෙනවනේ හපන්න බෑ. ඊළඟට පරිමණ්ඩලං ආලෝකං කරිස්සාමි. දැන් මේ පිටු හදනකොට දැන් කෙහෙල් ගෙඩිය වගේ දිගට හුරුව හදන්නේ නැතුව රවුමට හදන්න ඕනේ. සමහර දිගට කටේ තියන්න බලනවනේ, ඒකත් අකපයි. ඒක සුදුසු නෑ, අසංවරයි කෑම ගැන. ඊළඟ 10ක් තියෙනවා. න අනාහකේ කබලේ මුඛද්වාරං විවරිස්සාමි. න භුඤ්ජමානෝ සබ්බං අත්තං මුඛේ පක්ඛිපිස්සාමි. න සකබලේන මුඛේන ව්‍යාහරිස්සාමි. න පිණ්ඩුක්ඛේපකං භුඤ්ජිස්සාමි. න කබලාවච්ඡේදකං භුඤ්ජිස්සාමි. න අවගණ්ඨකාරකං භුඤ්ජිස්සාමි. න සිත්තාකාරකං භුඤ්ජිස්සාමි. න ජිව්හානිච්ඡාරකං භුඤ්ජිස්සාමි. න චපුචපුකාරකං භුඤ්ජිස්සාමි. කරුණු 10ක් එතන තියෙනවා. දැන් අනාහතේ කබලේ මුඛද්වාරං විවරිස්සාමි කියන්නේ දැන් බත් පිළ හදා ගන්නවා, කට ළඟට ගේන්න ඉස්සර කට අරිනවා. ඒක කැප නෑ, ඒක අසංවරයි. කට ළඟට ගෙනල්ල ඕන දෙතල අරින්න. ඒක සිහියෙන් කරන්න ඕන දෙයක්, නැත්තම් බලන් ඉන්න කෙනෙකුට අසංවරයි. අසංවරයි. ඒ නිසා දෙතල ළඟට බත් පිළ අරගෙන ඕන කට අරින්න. ඊළඟට න භුඤ්ජමානෝ සබ්බං අත්තං මුඛේ පස්සේ පක්ඛිපිස්සා. මේ කියන්නේ අනුභව කරද්දි ඇඟිල්ලක් හරි කට දාන තහනම්. ඇඟිල්ලක් හරි දෙතලෙන් ඇතුළට ගන්න තහනම්. එහෙම අරගෙන අනිත් ඇඟිල්ලෙන් ඇතුළු කරන්න ඕනේ. එතකොට අත හෝ ඇඟිල්ලක් හෝ කට තුළට නොදෑ යුතුයි. මේ සකබලේනම කියන ව්‍යාහරිස්සාමි. කටේ බත් තියෙනවා නම්, ආහාර තියෙනවා නම්, මොනවා හරි කෑමක් කටේ තියෙනවා නම් කතා නොකළ යුතුයි. කතා කරනකොට අසංවරයි. ඒ වචනේ පැහැදිලි නෑ. එක්කෝ කටේ තියෙන දේවල් වීසි වෙනවා. ඒ නිසා කටේ යමක් තියෙනවා නම් ගිලලා ඕන කතා කරන්න. ඒකත් එක්ක අසංවර වීම. නෑ පින්දුක්ඛේපකම් බුඤ්ජිස්සාමි. අර ළමයි කඩලා කන්නා වගේ මෙහෙම වීසි කර කර කෑම ගැනීම තහනම්. ඒක අසංවරයක්. හැබැයි ඉතින් දැන් සමහර විට ඒ වගේ පළතුරු කෑල්ලක් නැත්නම් කඩල වගේ දෙයක් එහෙම වීසි කරාට ආපත්‍ය නෑ. අර බත් ගැන මේ කියන්නේ. බත් එතකොට ඉහිරෙනවනේ. ඒකයි. නෑ කබලාවච්ඡේදකම් බුඤ්ජිස්සාමි. තවත් එකක්. දැන් බත් පිටක් හදාගෙන භාගයක් කරට ගන්නවා, භාගයක් අතේ තියා ගන්නවා. ඒකත් අසංවරයි. භාගයක් නෙමෙයි සම්පූර්ණයෙන් කරට ගන්න පුළුවන් ප්‍රමාණයට හදා ගන්න ඕන. දැන් අවගන්ධකාරකම්. දැන් ඔය හිලව් වඳුරු කට ගත්තම හක්ක පුරවා ගන්නවනේ. එහෙම කැප නෑ. හක්ක පුරවාගෙන තියාගන්න කැප නෑ. Taman කට ගත්ත බත් පිට වළඳලා අවසාන වන ඊළඟ පිටක් ගන්න. මොනවා හරි පළතුරු උනත් එහෙමයි. ඊළඟට නෑ හත් නිද්දුනකම් ආහාර ගනිද්දි මේ අත ගසා දාන්න තහනම්. ඒ බත් සුළු එහෙම නැත්නම් වතුර බින්දු වීසි වෙනවා. ඒ නිසා අත ගසා දාන්න සුදුසු එක අසංවරයක්. නෑ සිත්තාවකාරකම් බත් සුළු ඉහිරවන්න තහනම්. බත් වලක්වත් ඉහිරෙන්නේ නැතුව ඕන ආහාර ගන්න. බත් වල පමණක් නෙවෙයි අනිකුත් කෑම ජාති එළවලු මොනවා හරි ඉහිරෙන්නේ නැති වෙන්න ආහාර ගන්න ඕනේ. ඒක සංවරය. නෑ ජිව්හා නිච්ඡාරකං. සමහරු කෑම ගන්නකොට කට ඇරෙනකොට දිව නෙරනවා. ඒක කැප නෑ, ඒක සුදුසු නෑ. ඒක බලන්නේ නිගමට අසංවරයි. නෑ චපු චපු කාරකං. සමහරු තලු ගහනවා. තලු ගැහීමත් අසංවරයි. දැන් ඉන්දියා රටේ හරියට ඔය නොදියුණු මිනිස්සු කෑම ගන්නකොට බොහොම ශබ්ද වෙනවා. ඒගොල්ලෝ තලු මාරනවා. ඒක කැප නෑ. එතන 10යි. තව තියෙන 6ක් ඔය ආහාර ගැන. න සුරු කාරකම් භුංජිස්සාමි. න හත්ත නිල්ලේකං, න පත්ත නිල්ලේකං, න ඔට්ට නිල්ලේකං, න සාමිසේන හත්තේන පානීයතාලකං, න සසිත්තකං පත්ත දෝන. ඔය හයක් තියෙනවා. ඒ කියන්නේ මේ න සුරු කාරකම් කියන්නේ කිරි, මෝරු මොනවා හරි දියර ජාතියක් බොනකොට සුරු ගාලා උරනවනේ. ඒක අසංවරයි. සද්ද නොවෙන්න ඕනේ පානය කරන්න. තේ හරි, කිරි තේ හරි, මෝරු හරි, වෙනත් ඔය පළතුරු විස හරි. එතකොට පානය කරන දෙයක් සුරු ගාන සද්දෙන් නැතුව දැන දීම සංවරයක්. දැන් හත්ත නිල්ලේක ආහාර ගනිද්දි අත ලෙව කාන්න හොඳ නෑ. ඒක අසංවරයක්. දැන් පත්ත නිල්ලේක සමහරට මේ පිඟාන, හැන්ද, පාත්‍රේ ලෙව කෑවොත් අසංවරයි. දැන් ඔට්ට නිල්ලේක දෙතොල ලෙව ගන්නත් හොඳ නෑ. දැන් සමහර දෙතොල තියෙන දේ දිව කළා ගන්නවනේ, ඒක අසංවරයි. ඉතින් දෙතොලේ තියෙන නම් කොහොමද ගන්නෙ? තොල ටිකක් නමා ගන්න ඇතුළට. අන්න හරි. එතකොට හරි. තොල නමා ගන්න මිසක් ඒක දිවෙන් ලෙවන්න සුදුසු නෑ. එතකොට දැන් සමහරු මී පැණි ඔය චතු මදුරු වගේ ජාති තියාගෙන දිවෙන් ගන්න කැප නෑ. ඒක හැන්දෙන් හරි වෙන දෙයකින් කටේ ගා ගන්න ඕනේ. ඊළඟට නෑ සාමිසේන හත්තේන පානීය තාලකං. ඒ කියන්නේ අතේ ඉඳුල් තියෙනවා නම් මොන හරි ඉඳුල් තියෙනවා නම් හැන්ද හරි කෝප්පය හරි භාජනයක් අල්ලන්න අසංවරයි. ඒක ලිස්සල වැටෙනවනේ. අනික තව කෙනෙකුට අල්ලන්න බැරි වෙනවනේ. අතසෝ දෝහනය කළ ඇල්ලුවට කමක් නෑ. ඊළඟට න සසිත්තකම් පත්ත දෝහනං අන්තරඝරේ ඡණ්ඩෙස්සාමි. ඒ කියන්නේ තමා භාජනයේ සෝදලා පේන තැනක ඉඳුල් නොදෑ යුතුයි. පේන තැනක ඉඳුල් දැමීම සුදුසු නෑ. ඒක අසංවරයි. ඒක අතකින් සතුන් වහනවනේ. එක අතකින් එතන දුගඳ වෙනවා. එක අතකින් දකින්නන්ට අප්‍රසන්නයි. ඒ නිසා ඒක අසංවරයයි. ඔන්න ඔය ටික ආහාර ගැන 30ක් ඔතන කියවුණා. තව තියෙනවා ධර්ම දේශනා සම්බන්ධ කරුණු 16ක් ඔතන. ඒක ඉතින් ඒකත් දැනගෙන තියෙන්න වටිනවා. මෙහෙමයි 12 කියන එක නෙමෙයි ඔතන නීතිය. ඉරාවර වීම. ඉරාවර වීම. දැන් මේ ඔරලෝසු වෙලාවට වඩා ඉරේ ගමන් වෙනස්කම් ඇති වෙනවා. සමහර දවස්වල 12ට ඉස්සරලත් ඉරාවර වෙනවා. සමහර දවස්වල 12 පහුවෙලත් ඉරාවර වෙනවා. දැන් ඔන්න මේ කාලේ අපේ ලංකාවේ නම් 12 පහුවෙලා තමයි ඉර අවර වෙන්නේ. ඒ මොකද ඉර පායන්නේ 6ක් පහුවෙලා වෙනාන්ද 25ක් ලා ගිහිල්ලා දැන්. මේ ලංකාවේ අපේ පැරණි වෙලාවෙන් බැලුවොත් අලුත් වෙලාවෙන් ඉතින් 6:15 6:15 විනාඩි 25 පමා වෙනවා. එතකොට විනාඩි 25 අය ඊළඟට ඉර බහින වෙලාව බලන්න ඕනේ. ඉර නැගීමයි බැහිමයි අතරේ මැද්ද තමයි ඉර මුදුන් වෙන්නේ. දැන් සමහර දවස්වල අපි හිතමු ඉර උදා වෙනවා පැරණි වෙලාවෙන් 6:25ට කියලා. ඉර බහිනවා 6:18ට කියලා හිතමු. එතකොට විනාඩි 7කට කලින් බැස්සනේ නේද? අර 25ක් වෙනකන් හිටියේ නෑනේ. 6:18 බැස්සා. එහෙනම් මේ විනාඩි 7 දෙකට බෙදන්න ඕනේ. විනාඩි 3.5යි නේ. එතකොට දැන් 12යි 18යි 3.5 21.5. දවල් 12යි විනාඩි 21.5කින් ඉර අවර වෙනවා. දැන් සමහර විට ඉර පායන්නේ 6:25ට කියලා හිතෙමු. ඉර බහිනවා මේ පාත් වෙනවා 6:10ට. 6:10ට ඉර බහිනවා එහෙම තියෙනවා. එතකොට අර 25න් 15ක්ම ඉස්සර වෙනවානේ. 15 දෙකට බෙදන්න ඕනේ. පැය 6ට 6ට. එතකොට විනාඩි 7.5යි. එතකොට 12යි දැන් අර වැස්සේ මේ උදා වුණේ මේ 6:25ටනේ. ඒකෙන් විනාඩි 7.5ක් අඩු කරන්න ඕනේ. එතකොට 12 විනාඩි 18.5ට ඉර අවර වෙනවා. අන්න එහෙම ඒ කාල මේ මොකක්ද ඒකට අවශ්‍යායාව කියලා. ඒ ඉරේ උදා වීම බැසීම අනුව තමයි ඉර මුදුන් වීම තෝරගන්නේ. නමුත් දැන් ඔරලෝසු පැය ගණන් ගන්නා බැවින් ඒ ඔරලෝසු පැය 12න් පස්සේ ගත්තොත් මිනිස්සු දොස් කියනවනේ ආ විකාලේ ගත්තා කියලා. Taman දන්නවා තව විකාලේ නැහැ. නමුත් අපි ප්‍රවේශම තියෙන්න ඕන 12න් ඉස්සරම අවසන් කරගන්න. එතකොට කාටවත් දොස් කියන්නත් බෑ, තමාට සැක උපදින්නෙත් නෑ. 12න් ඉස්සර අවසන් කරගෙන දත් සුද්ධ කරන්නත් ඕනේ. දත් සුද්ධ කරන්නේ දැන් භික්ෂූන් වහන්සේලාට තියෙනවා ඒ මේ දැන් කටේ තල ඇටයක් තරම් හරි දත් අතරේ තිබිලා ගිලුණොත් 12න් පස්සේ විකාලේ ආපත් වෙන විකාල භෝජන. නොදැන ගිලුණත් ආපත් වෙනවා. සාමණේරයන් තන දැන දැන ගිලුණොත් වරද වෙනවා. දැන් මේ සිල් පිරිසටත් දැන දැන ගිලුණොත් ශික්ෂාපදේ කැඩෙනවා. ඉතින් ඒ නිසා ආහාර ගත්තන් පස්සේ දවල් විනාඩි කිහිපයක් ඇතුළත දත් සුද්ධ කරන්න ඕනේ. හකුරු ඉතින් මෙහෙමයි හකුරු මේ හැබැයි මෙහෙ හකුරු වල හාල් ඇට තියෙනවා. ඒක නේද? ඒ නිසා උදේට නම් කමන්නේ. ඈ පහල් නම් ආ තියෙනවා. ඔය සමහර ඒවානේ සමහර ඒවා තියෙනවා. දැන් අපි උදේ මට ලැබිච්ච හකුරු කෑල්ලේ හාල්. එහෙනම් ඉතින් ඒක ඒ තෝරලා වනේ ගන්න කවුද හදන්නේ කියලා. සමහර ආ දානවා ඇති. ලංකාවේ වනේ. සමහර විට දැන් බර වැඩි වෙන්න හරි එතකොට ප්‍රමාණය හදා ගන්න හරි දානවා ඇති. නිකන් සුනුසල් වගේ තිබුණා. ඊළඟට දැන් ඔන්න ධර්ම දේශනා ගැන සංවරකම් ඒකත් වැදගත්. කිරි කියන්නේ ඉතින් ආහාරයක් නේ. කිරි ආහාරයක්. සුදුසු නෑ සුදුසු නෑ. ඒකෙත් තියෙනනේ කිරි මිශ්‍රණය නේ. කෙලින්ම ඖෂධයක් නෙමෙයිනේ. දැන් චොකලට් තියෙනවා නම් නැත්තම් ඒ වගේ කිරි මිශ්‍ර තියෙනවා නම් ඉතින් ආහාර ධාන්‍ය උනත් එහෙමනේ. ධාන්‍ය දැන් ඒවා ධාන්‍ය මිශ්‍රණය තියෙනනේ. මේ මෝල්ට් මිල්ක් නෙවෙයි ධාන්‍ය තියෙනවා. ඔව් කිරි තියෙනවා කිරි තියෙනවා. ලෙඩ වුණා කියලා ඒක බෙහෙතක් නෙමෙයිනේ. ඒකට අවසර නෑ. ඒකට වෙනම තියෙනවා දැන් බුද්ධ කාලේ ඔය සාර්ධිකාබාධ කියලා තිබුණා අසනීපකම. මොකද දැන් වස්සාන ඍතුවේ දෙමාසයක් දිගට වැහලා වස්සාන ඍතුවේ අග මාස දෙක පායනවා. මේ වගේ තද පෑවිල්ල එනවා ඉන්දියාවේ. එතකොට සරත් ඍතුවට හැදෙන රෝගයක් භික්ෂූන්ට තියෙනවා. භික්ෂූන්ට තමයි බලපාන්නේ ඒක. මොකද ගිහි පින්නතුන් රැයට කෑම ගන්නවානේ. භික්ෂූන්ට බලපානවා ගෑස් එක වගේ එකක්. එතකොට බුදුරජාණන් වහන්සේ ඒක නිමිත්තෙන් නියම කළා පංච භේසජ්‍ය. ගිතෙල්, වෙඬරු, උක්සකුරු, මීපැණි, තලතෙල්. ඔය කරුණු පහ. වටින පංච භේසජ්‍ය. ඒක ආහාර නොවේ. නමුත් ආහාරයෙන් කෙරෙන කටයුත්ත ඒකෙන් කෙරෙනවා. චතුමදුර පුළුවන්. චතුමදුර පුළුවන්. චතුමදුර කිව්වම එක එක තාලෙත් හදන චතුමදුර තියෙනවා. අර ඔය කියන ඖෂධ වලින් හැදුවොත් හරි. ඔය ගිතෙල්, වෙඬරු, උක්සකුරු, මීපැණි. ඒක චතුමදුර. ඉතින් ඒ විදිහට ගත්තනම් අර රෝගේ යටපත් වෙන ආහාර නැති රෝගයක් නේ ඒක ගෑස්ට්‍රික් හැදෙන්නේ. ආහාර මදි නිසා ගින්න වැඩි. චීස් ගැනත් අපි සොයලා බැලුවා හොඳට දන්න කෙනෙකුගෙන් චීස් නිෂ්පාදනය තනිකර කිරි. ඒකට මිශ්‍රලා දෙන ලුණු විතරයි. කිරි මිශ්‍ර ඈ වෙනද කමන්නේ. වෙනද කියන්නේ බටරනේ. ඒක පංච භේසජ්‍යටයි තියෙන්නේ. චීස් කැප නෑ, ඒක ආහාරයක්. තායිලන්තෙත් දෙනවා. අපි දවසක් අපි තායිලන්තේ එයාපෝට් එකේ ගොඩාක් වෙලා ඉඳනකොට මේ එයා ලංකා මැනේජර් ඇවිල්ලා ස්වාමීන් වහන්සේ චීස් ටිකක් දෙන්නද? මං කිව්වා අපි චීස් පුරුදු නෑ, මෙහා හාමුදුරුවෝ දෙනවා. මං කිව්වා ඒ ඇත්තම කමක් නෑ අපට එපා කිව්වා. අපට කෝපි ටිකක් දෙන්න කිව්වා. එහෙම තියෙනවා. ඒ සමහර ඇත්තෝ අකපය නැtei කියලා හිතෙනවා. ඒ නිසා අපි සොයලා බැලුවා. සොයලා බැලුවාම මේ නිෂ්පාදනය කරන්නේ තනිකර කිරි ප්‍රෙස් කරලා. කිරි මඳවලා කිරි අර පිටි කරලා අර සංයෝග කරලා මේ ප්‍රෙස් කරන තද කරනවා. එතකොට ඒ කෙලින්ම ආහාරයනේ. පංච මේ ගෝරසටයි තියෙන්නේ, ගෝරස පංච ගෝරස අයිති. තව කියා ගන්න ගියේ දැන් කාලේ නම් ගත වුණා. අද භාවනාවට ඒ ගත වෙනවා. ඊළඟට තියෙනවා ධර්ම දේශනා සම්බන්ධ සිකපද 16ක්. න චත්තපානිස්ස, න දණ්ඩපානිස්ස, න සත්තපානිස්ස, න ආයුධපානිස්ස කියලා එතන හතරක් තියෙනවා. යම් කෙනෙකුගේ අතේ කොඩයක් ඉහළගෙන ඉන්නවා. කොඩය බානකම් බණ කියන්න බෑ. ලෙඩක් නැති කෙනෙකුට ලෙඩක් තියෙනවා නම් පුළුවන්. න දණ්ඩපානිස්ස, ඉන්දියාවේ තියෙන අර හතර දියන් දණ්ඩක් පාවිච්චි කිරීමක්. ඒක ලෙඩකට එහෙම නෙමෙයි. ඒක ඒගොල්ලෝගේ වංශයේ දෙයක්. ඒක අතේ තියෙනවා නම් බණ කියන්න බෑ. ඒක පැත්තකින් තියවන්න ඕන. න සත්ත්වපානිස්ස, ඒ කියන්නේ කඩු කිනිසි, එතකොට කපන කොටන ආයුධ තියෙනවනේ මේ යුද්ධ ආයුධ, ඒවා අතේ තියෙනවා නම් බණ කියන්න බෑ. නෑ ආයුධ පානිස්ස, ඒ කියන්නේ විදින දුනු ඊතල. දැන් අද කාලේ දුන්න වෙනුවට ඉතින් අර තියෙනවනේ මේවා තුවක්කු වර්ග, ඒවා අතේ තියෙනවා නම් බණ කියන්න බෑ. කරේ ඊළඟට හිටියට ප්‍රශ්නයක් නෑ. ඒ නැත්තම් පැත්තකින් තියවන්න ඕන බණ කියන්නේ. ධර්ම ගරුත්වයේ සඳහා. ඊළඟට න පාදුකාරූಢස්ස, න උපාහනාරූಢස්ස, න යානගතස්ස, න සයනගතස්ස, න පල්ලත්තිකා නිසින්නස්ස, න වේටිත සීසස්ස, න ඕගුණ්ඨිත සීසස්ස. කොහොම තියෙනවා තව එතන ගොඩක්. එතන තියෙනවා 12ක්. එතන තියෙනවා දැන් පාදුකාරූಢස්ස කියන්නේ ඔය මුස්ලිම් ජාතිකව පාවිච්චි කරන මේ සෙරෙප්පු වර්ගයක් අර ලී වලින් හදාපු ඒවා තමයි පාදුක කියලා කියන්නේ. දැන් අපිත් පාවිච්චි කරන්නේ සෙරෙප්පු. ඒ කියන්නේ කුඩ වැහෙන්නේ නෑ යටට පාවිච්චි කරන්නේ ඒවා පාදුක. ඒවා කෙනෙක් දරාගෙන ඉන්නවා ගිලන් කමක් නෑ. එහෙනම් ඒවා ගලවන්න ඕන වන කියන්නේ. නේ උපාහනාරූಢස්ස කියන්නේ සපත්තු. උඩ පය උඩ පැත්තට වැහෙන ඒවා, අඟලන ඒවා සපත්තු. ඒවා දරාගෙන ඉන්නවා නම් වන නිකේම සුදුසු නෑ ගලවන්න කියන්නේ. ඉස්සර අපි මීරිගම ගුරු විද්‍යාලයේ භාවනා පන්තියක් කරන කාලේ 77 අවුරුද්දේ ගොඩාක් බණ අහන්න එක්කාසු වුණා ගුරුවරුම. එතන 100කට වැඩි. ඉතින් මං ඉතින් වටපිට බැලුවේ නෑ, මගේ ආසනයේ මං වාඩිලා මට සද්ද ඇහෙනවා, මේ පාවහන් වල සද්ද අර බිම ඇතිල් වෙනවා. මං ඉතින් කිව්වා මේ මට නම් අද බණ කියන්න අකැපයි, එක්කෙනෙක් හරි පාවහන් ගලවන්න කියලා. පස්සේ ඉතින් ඔක්කොම ගැලෙව්වා. ඉතින් කාරණේ දන්නේ නෑ නේ ඒගොල්ලෝ. ඉතින් මේ සිමෙන්ති පොළොවේ අඩි තියාගන්න බෑ පාවහන් නැතුව. මං ඉතින් තෝරලා දුන්නා ඊට පස්සේ දන්නේ නැති නිසා. ඒගොල්ලෝ දන්නේ නෑනේ. ඊළඟට න යානගතස්ස. දැන් ඔන්න තමන් බිම ඉන්නවා. කෙනෙක් යානාවක ඉන්නවා. යානා කියන්නේ ඉස්සර තුන සිවිකා. ඒ වගේ අද කාලේ නම් දැන් කෙනෙක් යානා වාඩිලා ඉන්නවා, තමන් බිම ඉන්නවා දේශකයා කවුරු හරි. ගිහි හෝ පැවිදි හෝ. ඒකට බිම ඉඳගෙන යානාවේ ඉන්න කෙනෙකුට බණ කියීම කැප නෑ. නෑ සයනගතස්ස. දේශකයන් වහන්සේ වාඩි වෙලා හරි හිටගෙන හරි ඉන්නවා. අහන එක්කෙනා නිදාගෙන ඉන්නවා දිගා වෙලා. ඒත් බණ කියන්නේ කැප නෑ. නෑ පල්ලත්තිකා නිසින්නස්ස. ඒ කියන්නේ අර මං කියන්නේ මෙහෙම අකවාටු බැඳගෙන ඉන්නවා නම් කෙනෙක් එයාට බණ කියන්න බෑ. එයාත් ඒක අස් කරන්න ඕන නැත්නම් නිසි වාඩි කරවා ගන්න ඕන. ඒ කොහොමද කරන්නේ? පල්ලත්තිකා කියන්නේ. ඒ කියන්නේ දැන් මේ සමහරු අර වාඩි වෙන්න බැරි ඇත්තෝ මෙහෙම තියා ගන්නවානේ අත් දෙක. අන්න අර මේ ඉන්නවා. ඒකෙන් ඒකට කියන අතින් අපවාද බැඳ ගැනීම කියලා. අතින් හත්ත පල්ලත්තිකා. දැන් ඒ හැර තව අර මං දුස්ස පල්ලත්තිකා කියලා මේ රෙදි පටිනුත් කොහොම බැඳ ගන්නවා. ඒ දෙකම කැප නෑ. ඒක තියෙනවා නම් ඒක නිසි හැටියට වාඩි කරවා ගන්න ඕන. නෑ වේටිත සීසස්ස සමහරු ජටා බැඳගෙන ඉන්නවනේ අර අර සික් ජාතිකයෝ වගේ ජටාව තියෙනවා නම් බෑ. ඈ එහෙම තියෙනවා ඉතින් ඒක බණ අහන වෙලාව නෙමෙයිනේ. ආ එන අදින් පස්සේ කරන්නේ. ඒක තමයි නොදන්නකම නේ කලින් කියලා දීලා නෑනේ. ඒකත් එක අසංවරකම නේ ධර්ම අගෞරවය කියනවා. ඊළඟට නෑ ඕගුණිත ශේෂස අර මුස්ලිම් අම්මලාගේ වහගෙන ඉන්න එක ගිලන්කමක් තියෙනවා නම් වරදක් නෑ. ගිලන්කමක් නැතුව. ඊළඟට නෑ චමානිසීදිත්තා ආසන නිසින්නස්ස දේශකයා බිම වාඩිලා ඉන්න. අහන කෙනා උඩ පුටුවක ආසනයක ඉන්න කැප නෑ. දැන් නීච ආසන නිසීදිත්තා උච්ච ආසන නිසින්නස්ස දේශකයා පහත් මිටි ආසනයක ඉන්නවා. අහන කෙනා උස ආසනයක ඉන්න. ඒක කැප නෑ. දැන් ඨිතෝ නිසින්නස්ස දේශකයා හිටගෙන ඉන්නවා. අහන කෙනා වාඩිලා ඉන්නවා. ඒක කැප නෑ. අර ඉස්සර බෝධිසත්ව කතාවකුත් තියෙන එකක් කියලා දෙන්න දෙවුණා. ඊළඟට නෑ පච්චතෝ ගච්ඡන්තෝ පුරතෝ ගච්ඡන්තස්ස දේශකයා පස්සෙන් යනවා. ඉස්සරහින් යන කෙනාට බණ කියන්න බෑ. න උපතේන ගච්ඡන්තෝ පතේන ගච්ඡන්තස්ස දේශකයා මේ කුඩා පාරෙන් යනවා. අනිත් එක නම් හොඳ පාරෙන් යනවා. එහෙනම් දේශනා කරන්න බෑ. එතකොට මං කියන්න ගිය අර කතා වස්තුව ඒකත් මේ කුඩා දරුවන්ට උනත් කියලා දෙන්න වටිනා එකක්. අපේ බෝධිසත්වයන් වහන්සේ බොහෝම මේ දුප්පත් කෙනෙක් වෙ ඉපදලා තිබුණ එක ආත්ම භාවයක රටේ දඹදිව. ඉතින් තමන්ගේ බිරිඳට මේ දරුවෙකු ලැබෙන්න ඉන්න කාලේ අඹ කණ්ඩ ආසාවක් ඇති වුණා. ඉතින් අඹ නෑ අවහරේ කාලේ. පස්සේ ඉතින් මේ බිරිඳ කිව්වා අනේ කොහොම හරි මට අඹ ගෙඩියක් හොයලා දෙන්න රජ්ජුරුවන්ගේ උයන නම් ඕක ඇතිමයි කිව්වා. ඉතින් මේ මිනිස්සයා ඉතින් හැන්දෑවේ දැන් උදේ ගියොත් එහෙම මේ අහු වෙනවනේ. හැන්දෑවේ ගියා කවුරුත් කාටන් නොපෙනෙන රජ උයනට. මේ බෝධිසත්වයෝ. ගිහිල්ලා ඉතින් අමාරුවෙන් අඹ ගහකට නෑංගා. උදේ පාන්දර වෙනකම් බැරි වුණා. එක එක තැන්වල අතක ගාගෙන ඇහැට පේන්නේ නෑ. ඉතින් මේ සංසාරේ ස්වභාවය. අර හිත සතුටු කරන්න ඉතින් කොහොම හරි මහන්සි ගත්තා. එළිය වෙනකන් නිින්දක් නෑ. ඉතින් අතු අස්සේ මේ අතක ගා හිටියා. එතකොට උදේ පාන්දර බ්‍රහ්ම මුහූර්තයේට රජ්ජුරුවෝයි අග්‍ර පුරෝහිතය ආවා මේ ගුප්ත විද්‍යාවක් රජ්ජුරුවන්ට උගන්වන්න. අප්‍රසිද්ධව කියලා දෙන්නේ. හරියට අඹ ගහ වල වාඩි වුණා. දැන් මේ බෝසතුන් වහන්සේත් ඉහළ ඉන්නවා. හැබැයි උන්වහන්සේ හරියම බුද්ධිමන්තයි. ඒ ජීවිතේ අධ්‍යාපනයක් ලැබලා නෑ. නමුත් සසර ගියන ඥානය තියෙනවනේ. ප්‍රඥාව තියෙනවා. ඉතින් බැලුවාම පුරෝහිතයා මිටි ආසනයක රජුරු උස් ආසනයක. පස්සේ මේක දැන් නොකියා හිටියොත් ඒකත් පාපයක්. කියන්න ගිහින් ගහ දිගේ බැස්සොත් වරදක් වෙනවා. ඒක නිසා දැන් මොකද කෙරේ? මෙම හරහට තිබුණු අත්තව කෙළවරට ගියා. කෙළවරට ගිහිල්ලා පනින්න පුළුවන් ප්‍රමාණය සලකලා අඹ අත්තේ එල්ලිලා පැන්න. පනින ගමන්ම කාරණේ කිව්වා. සබ්බ මිදං චමරිගතං කිව්වා. අපි ඔක්කොම වැරදිකරුවෝ කිව්වා. මොකද ඉස්සෙල්ලා තමන්ගේ වැරද්ද කිව්වා. මම මගේ බිරිඳගේ බලවත් ඇවිතිල්ලට මේ අඹ හොරකම් කරන්න ආවා. ඒක මං කරන වරද. මං ඒ පිළිගන්නවා. මේ පුරෝහිතයා දැනුමුතු කෙනෙක්. ඒ මනුස්සය ඔක්කොම දැනගෙන තමන් ගුරුවරයෙක් හැටියට මේ වෙලාවේ පෙනී ඉඳලා ගෝලයා උස්සාසනයක වාඩි කරන උගන්වනවා. ඒක වැරදි. එතකොට ඉගෙන ගන්න රජ්ජුරුවෝ දැන් මේ වෙලාව ගෝලයෙක් නේ. ආචාර්ය කෙනෙකුගේ ගෝලයෙක්. එතකොට රජ්ජුරුවෝ උස්ස ඉඳගෙන වාඩි වීම ඉඳගෙන මේ ශිල්පය ගැනීම වැරදි. තුන් දෙනා වැරදිකරුවෝ කිව්වා. පස්සේ පුරෝහිතයා ඉතින් කලබල වුණා. එයාට මේ මදිකම දැන්. එයානේ උපදේශකයා. එයා ඇයි මං වැරදි වෙන්නේ ඇයි? තමුන්නාන්සේ වැරදි. තමුන්නාන්සේ මේ දැන් ගුරුවරයෙක්. දැන් රජ්ජුරුවන් උගන්වන්න ආපු එක්කෙනා තමන් මිථ්‍යාසනක වාඩිලා ඉන්නේ. එතකොට කිව්වා මං රජ්ජුරුවන් යටට ජීවත් වෙනවනේ. ජීවත් වීම වෙනයි. ධර්මයේ ශාස්ත්‍රයේ ශිල්පය වෙනයි. දැන් ශිල්පය දෙනකොට දෙන්න ඕන තමන් උස ආසනයක වාඩිලා දෙන්න ඕන. පස්සේ රජ්ජුරුවන් නිහඬව ඉඳගෙන තේරුම් ගත්තා. තේරුම් අරගෙන කිව්වා මෙයා වැරදි කාරයා තමයි. මට කිව්වා නම් මං ඕක ඉන්නේ නෑ නේද? අර කියලා දෙන්න බෑ ඉස්සරේ. කියලා ඒ මනුස්සයා තනතුරෙන් අස් කරා. පස්සේ මොකද කියන්නේ? බෝධිසත්වයෝ පුරෝහිතකමට තියාගත්තා. ඇයි මේ දුප්පත් වුණත් මනුස්සයා කොච්චර ඥානවන්තද මේ වෙලාවේ කියලා. අර එතනත් තියෙනවා අබුද්ධෝත්පාද කාලයක පවා අර ධර්ම ගරුත්වයේ තියෙනව නේද? දේශකයන් වහන්සේට ගරුත්වයේ තියෙනවා. දැන් අර අහලා තියෙනවද සාමාවතී ඇතුළු පිරිස මේ 500ක් දෙනා බණ අහපු පිළිවෙත? ඒ කියන්නේ තමන්ට මල් ගේන සේවිකාව කුජ්ජුත්තරා. කුජ්ජුත්තරා මල් ශාලාවට ගිහිල්ලා මල් ගෙනාවා. හැමදාම ගේනවා එතුමි මල්. එදා එනකොට මල් දෙගුණයක් ගෙනාවා. ඉතින් එහා මොකද අද රජුල වැඩියෙන් සල්ලි දුන්නාද? නෑ නෑ හැමදාම දෙන්නේ කහවණු 8ක්. මම හැමදාම කහවණු 4ක් අතේ තියන 4කටයි ගේන්නේ. ඉතින් අද මොකද 8කට ගෙනාවේ? අද මං වංචා නොකරන ධර්මයක් අහගත්තා. මොකද්ද? මේ විදිහට සිද්ධාර්ථ ගෞතම බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මයක් ඇසුවා. මං අදින් පස්සේ කවදාකවත් පන්සිල් කඩන්නේ නෑ. එතකොට මෙතුමිය සෝවාන් වෙලා. නිකම්ම නෙමේ සිව් පිළිසිඹියා ඥානලාභීව සෝවාන් වෙලා. පස්සේ ඉතින් සාමාන්‍ය ඇතුළු පිරිස බොහොම පුණ්‍යවන්තයි නෙත්තෝ කිව්වා අනේ මේ මෑණියනි අපට කියලා දෙන්න මොකක්ද ඒ බණ අපට යන්න අවසර නෑ නෝයි බණ අහන්න. එහෙමනම් මේ බණ කියන්න මං වාගේ කෙනෙකුට මෙහෙමනම් බෑ. මං හොඳට නාවන්න ඕන, සුදු අන්දවන්න ඕන, උස් ආසනයක සලසලා මා වාඩි කරවන්න ඕගොල්ලෝ මිටි ආසනෙ ඉන්න ඕන. හා හා හොඳයි කිව්වා. පස්සේ ඉතින් ඉක්මනින්ම ආසනයක් හදවලා මේ කුජ්ජුත්තරාව සුහුඳ තැනින් නාවලා සුදු අන්දවලා අර උස් ආසනයේ වාඩි කරවලා බිසෝවරු ඔක්කොම බිම වාඩි වුණා. මාලිගා බිම. ඉතින් බණ කිව්වා. බණ කියනකොට ඉතින් ඒ බණ අහගෙන ඒ 500ම සෝවාන් වුණානේ. කුජ්ජුත්තරාව. අර බලන්න ධර්මයේ දන්නේ කෙනානේ 16. ගෙදර වැඩ කරන 16 ධර්ම ගරුත්වයෙන් ධර්මයට සැලකුවේ ඇති. කොහොම තියෙනවා. ඊළඟට දැන් ඔතන කියන ධර්ම දේශනා ගැන සංවර සීල 16ක් කියවුණා. තව අගට තියෙනවා තව කරුණු තුනක් ඒකක් ඇවතුම් පැවතුම් ගැන. ඒ කියන්නේ න හරිතේ අගිලාන උච්චාරං වා පස්සාවං වා කරිස්සාමි. ඒක භික්ෂුන් වහන්සේලාට විශේෂයි. ඉතින් බෞද්ධ පින්වතුන්ටත් වටිනවා. දැන් හරිත කියනවනේ හරිත කියන්නේ තනකොළ ගස් පැලෑටි. ඒවට මල මූත්‍ර දැමීම සුදුසු නෑ. ඒවා සතුන් ඉන්නානේ. ඒ සතුන්ට හානි නිසා. ඊළඟට නචිතෝ අගිලාන උච්චාරං වා පස්සාවං වා khේලං වා කරිස්සාමි. එතකොට හිටගෙන නෑ හිටගෙන මේ කැසිකිලි වැසිකිලි යාම සුදුසු නෑ. ඊළඟට මේ හරිත වර්ගවල මල මූත්‍ර කෙල නොදැමිය යුතුයි. ඊළඟට න උදකේ අගිලාන උච්චාරං වා පස්සාවං වා khේලං වා කරිස්සාමි. වතුරේ පරිභෝගයට සුදුසු වතුරේ පරිභෝග කළා හෝ නොකළා හෝ පරිභෝගයට සුදුසු වතුරේ දැන් මූදු වතුරේ නෙමෙයි. පරිභෝගයට ගන්න සුදුසුයි කියන වතුරක ඔය මේ මල මූත්‍ර කෙල ආදී නොදැමිය යුතුයි. ඔය ඉතින් ඒ ඇවතුම් පැවතුම්. කොහොම කියනවා ඇවතුම් පැවතුම් පිළිබඳ සේකියා 29යි ආහාර පාන ගැන පොදේ 30යි මේ ඔක්කොම 59යි ධර්ම දේශනා ගැන 16යි. 75ක් එන්නේ. 75යි නේ. ඔක තමයි පංචසත්‍ය සේකිය. දැන් ඔතකින් කියවන ඇත්තට අපේ පැරණි බෞද්ධයෝ හුඟක් අනුගමනය කරනවා නේ. අපිට ඉස්සර කුඩා කාලේ කියලා දෙනවා මෙහෙමයි අනන්නේ මෙහෙමයි කෑම ගන්නෙ කියලා දෙනවා. ඒවා අපේ බුදුරජාණන් වහන්සේගේ උපදේශ අපේ බෞද්ධයන් අතර තියෙන්නේ. සමහර දේවල් ඉතින් අමතක වෙනවා. නමුත් ඒවා අනුගමනය කරනවා නම් ලොකු සංවරයක්. සංවරය. කන්න ඕනේ. ඔව් ඔව්. සතුන් වාගේ. කො දැන් අර එකට කනවා. හා හා හා. තියෙනවනේ. ඒක තාත්තේ දන්නවද? ඒ කියන්නේ දැන් ඔය එංගලන්තෙන් ආපු කාණ්ඩේනේ. එංගලන්තෙට අපේ බෞද්ධ ආభాසය ලැබුණානේ. ඒක තමයි ඒගොල්ලෝගේ නීතිය පවා අපේ විනය නීතිය අනුව කරලා තියෙන්නේ. එහෙන් ආපු අයනේ. ඒ නිසා හුඟක් දුරට ඒ අනුගමනය කරනවා ශිෂ්ටාචාරය. ඒවට කියනවා අර සාරුප්‍ය කියලා. සාරුප්‍ය කියන්නේ සුදුසුකම්. සුදුසුකම්. දැන් එතකොට අනෙක් කාරණේ තමයි දැන් අර මුලින් ගාථා වලින් කියවුණානේ. දැන් අපි ප්‍රතිපත්ති පූර්ණ කාලය තුල විශේෂයෙන් ඇස සංවරේ, කන සංවරේ, නාසිකාව සංවරේ, දිව සංවරේ, කාය සංවරේ, වචනේ සංවරේ, හිත සංවරේ ඉතා අවශ්‍ය වෙනවා. ඒ සඳහා අපට අවශ්‍ය වෙන්නේ දැන් මේ කියපු සංවර වලටත් අවශ්‍ය වෙන්නේ සතිය. සතිය. මේක සතියෙන් තමයි සංවරය පුරුදු කරන්න පුළුවන්. සතියේ නැත්නම් සංවරය පිහිටන්නේ නැහැ. සංවරය කැඩෙනවා. ඒ නිසා ඉන්ද්‍රිය සංවරය කියන එක මේ සතියෙන් කළ යුතු දෙයක් බව විසුද්ධි මාර්ගයේත් උගන්වනවා. ශික්ෂාපද රැකීම ශ්‍රද්ධාවෙන්. ඒ වගේම දොරටු ඉන්ද්‍රියන් සංවර කර ගැනීම සිහියෙන්. ආජීවය සංවර කර ගැනීම වීරියෙන්. සිව්පසය ගැන නුවණින් කටයුතු කිරීම ප්‍රඥාවෙන්, ප්‍රත්‍යක්ෂ කිරීම ප්‍රඥාවෙන්. ඔය තියෙන ශ්‍රද්ධා සාධන, සති සාධන, විරිය සාධන, ප්‍රඥා සාධන කියලා සතර සංවර සීලය. ශික්ෂාපද රැකෙන්නේ ශ්‍රද්ධාව නිසා බුදුරජාණන් වහන්සේ කෙරෙහි ගෞරවයෙන්. ඊළඟට ඉන්ද්‍රියන් සංවර කරගන්න සිහියෙන්. සිහිය නැත්නම් ඉඳුරන් සංවර වෙන්නේ නැහැ. එතකොට දැහැමි ආජීවයක් කරන්න පුළුවන් වීරියෙන්. වීරිය නැත්නම් ධාර්මික පැත්ත හිතන්නේ නැහැ. අනික ගන්න ආහාර පාන සිව්පසය නුවණින් කරන්න ඕන. ඒක තමයි ප්‍රත්‍යසන්නිස සීලය. ඒකට ඥානය ප්‍රධානයි, ප්‍රඥාව. දැන් අපි දාන ගන්නකොට ආහාර ප්‍රත්‍යක්ෂ කරන්නේ. ආහාර දැන් චීවර හරි ඇඳුම් හරි, ඊළඟට වාඩි වෙන මේ ආසන ආදි දේවල්, ඊළඟට ආහාර මේ ගිලන්පස ජාති. එහා මේ එකක්ම ප්‍රත්‍යක්ෂාවෙන් ගන්නට ඕන. අපි ඉතින් හුඟක් දුරට ඒවා මේ පුරුදු කරලා තියෙන බොහොම ගැඹුරට. ඉතින් ඒවා දැන් කියන්න ගියොත් බය වෙනවා. වෙලා. ඔව්. නෑ නෑ එහෙම නෙමෙයි කියන්නේ. ඒක වඩා ආරක්ෂාවකයි. ඒ වඩා ආරක්ෂාව. නැත්නම් බුදුරජාණන් වහන්සේගේ කාලේ දැන් ඔය ගිහි පැවිදි හැමෝම වන්දින ක්‍රමය නෑ ඒක නෙමෙයි. අභිවාදනය කියන්නේ පසඟ පිහිටුවා වැඳීම. පසඟ පිහිටුවා වැඳීම. දඬු නමස්කාරය හැමෝටම නියම කරලා නෑ, සමහරු කරනවාම. ඒක නීතිගත එකක් නෙමෙයි. නීතිගත වන්දනා තමයි පසඟ පිහිටුවා වැඳීම. ඒකට කියලා තියෙනවා ඉස්සෙල්ලා මෙහෙම හිටගෙන දොහොත් මුදුන මේ තියා අංජලි කර්මය කරලා වැඳලා දෙපය අල්ලලා වඳිනවා. තුන් සැරයක්. පසඟ පිහිටුවා වඳිනවා. ඒක බුද්ධ කාලේ වන්දනාව. ඒ නිසානේ අර වන්දනා නොකළ යුතු වෙලාවල් කියන්නේ. දැන් නිදාගෙන ඉන්නවා නම් එහෙම වඳින තහනම්. වාඩිලා නිදාගෙන ඉන්නවා නම් එහෙම නැත්නම් මේ ආහාර ගනිමින් ඉන්නවා නම්, නැත්නම් වෙන වැඩක යෙදিলা ඉන්නවා නම්, එහෙම වෙලාවල අර පාලන්න ගියොත් එහෙම කලබල වෙලා කරදරයක් වෙනවා. ඉතින් දැන් අපේ සිංහල රටේ දැන් ථේරවාද බෞද්ධ රටවල් වලයි පාල්ලා වඳින්න දෙන්නේ නැත්තේ සංවරයක් අසංවරයක් වෙනවා ඒක සමහර විට. දැන් ඉස්සර කාලේ දැන් ඔන්න කාන්තා පක්ෂයේ භික්ෂුවන්ගේ පාල්ලා වඳිනවා. එතකොට භික්ෂුවන්ට සැකයක් ඇති වුණා අපට ආපත්‍ය වුණා දෝ කියලා. බුදුරජාණන් වහන්සේ උපදෙස් දුන්න ඒකට විනය නීතිය පෙන්නුවා. මහණෙනි සදහවත් මව්වරු නැත්නම් කාන්තා පක්ෂය අය වඳිනවම හෙල්ලෙන්නේ නැතුව ඉන්න. ඒ කියන්නේ මේ ඒක. අමුතුවෙන් පය හොල්ලන්නේ නැතුව හිටියොත් ආපත්ති වෙන්නේ. එහෙම කියලා තියෙනවා. නමුත් අපේ සිංහල රටේ විනයගරුක භික්ෂුන් වහන්සේලා කියනවා අල්ලන්න දෙන්න එපා. ඒක ආපත්ති වෙනවා කියලා. ඒ ප්‍රවේශම සඳහා. නැත්තම් තමන් හරියට හෙල්ලෙන්නේ නැතුව හිටියා නම් ආපත්ති වෙන්නේ නෑ. එහෙම කියලා තියෙනවා. එතකොට මේ ඒ නිසා වන්දනාවේ නියම ක්‍රමය තමයි දැන් ඉතින් බඹයක් හරි සමීප වෙලා හරි මේ පසඟ පිහිටුව වැඳීම. දැන් බොහෝ දෙනා ඒක දන්නේ නැති නිසා කරන්නේ නෑ. පසඟ පිහිටුවා කියන්නේ මොනවද? ඔව් දෙදණ දෙවැලමට නළල බිම පිහිටුවා වැඳීම. ඒක තමයි අභිවාදන කියන්නේ. අර අභිවාදෙත්වා උක්කුටිකං නිසීදාපෙත්වා යාචි තබ්බෝ කියලා එහෙම තියෙන වෙන්නේ නීති. දැන් සමහර විට සාමණේර කෙනෙකුට සිල් දෙන්න වෙනවනේ. ඉතින් අභිවාදනය කරනවා. ඊට පස්සේ උක්කුටුකෙන් වාඩිලා වන සිල් ඉල්ලන්න. උක්කුටුක කියන එක හැමෝටම බෑ. උක්කුටේ කියන්නේ මේ විලිමු දෙක ලං කරගෙන ඇඟිලි වලින් පොළොවට ස්පර්ශ මේ අත් දෙක මෙතන තියාගෙන වැඳීම. එතකොට පොළොවට කකුල් දෙක මේ සමබරට කියන්නේ මේ විලිමු ගෑවිලා නෑ. ඒක ඉතින් ඉස්සර නම් අපි පැය ගණන් හිටියා, දැන් නම් ඉන්න බෑ. පෙන්නන්නම් පුළුවන් ඕන. ඒ උක්කුටුකාසනේ. දැන් අපි සිල් ගන්නකොට ලංකාවේ පුරුදු කරන මේ සිල් ගන්නකොට සමහර විට දැන් විනය නීති අනුව මේ උපසම්පදාවේදී එතකොට සාමණේර භූමියේදී උපාධ්‍යාය ග්‍රහණයම තියෙනවා. ඒවා කරනකොට උක්කුටකින් ඉන්න ඕනේ. එතකොට ආපත්‍ය දෙසෙනකොට ඉන්න උක්කුටකින් ඉන්න ඕනේ කියලා. ඊළඟට මේ එසේ බැරි අත තමයි දන ගහගන්නේ. ඊළඟට පසඟ පිහිටුවා වැඳීම තමයි අභිවාදනය කියන්නේ. පුළුවන් ද පෙන්නන්න? ඔව්. අත් දෙක තමන් නළල පැත්තට ගත්තට කමක් නෑ බිම තියාගන්න. අත දෙක දිග ඇරලා. නෑ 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 ඔහොම නෙමෙයි. මෙහෙම. අත් දෙක බිමට තියාගන්න. ආ නෑ නෑ හරි. ඈ? වැලමිට ගෑවෙන්න ඕනේ. වැලමිට ගෑවෙන්න ඕනේ. දැන් යමක් අපි හිතමු දැන් තායිලන්තේ රජුරෝ සංඝයාට දාන පිළිගන්නවා දන ගහලා ගිහිල්ලා. එකක් පිළිගන්නලා පසඟ වඳිනවා. අයත් එකක් පිළිගන්න වඳිනවා. එහෙම වෙලාවේදී අත මෙහෙම තියන්නේ මෙහෙම තියන්න ඕනේ. දැන් යම්කිසි දාන වස්තුවක් නැවත අල්ලන්න තියෙනවනේ. නැවත දාන වස්තු දැන් එක දාන වස්තුවක් පිළිගන්නවා වැන්දා. අයත් නැගිටලා දාන වස්තුවක් පිළිගන්නවා වැන්දා. එහෙම වෙලාවේදී අත් දෙක මෙහෙම තියුවොත් දූවිලි හරි පොළොවේ තියෙන දෙයක් ස්පර්ශ වෙනවනේ. ඒ නිසා මෙහෙම තියන්න කියනවා. අන්න ඒක තමයි වැදගත්. එතකොට ඒ අවස්ථාව අනුව අනිත් වෙලාව මෙහෙම කියලා වඳිනවා. පත්කඩේ උඩ නැත්නම් පැදුර උඩ මෙහෙම කියලා පලස උඩ කියලා වඳිනවා. ඒක නිසා තමයි වැඳීමේදී මේ යමක් වෙලා ගන්න කියන්නේ. ඒකෙන් ආනිශංස කුඩා දරුවෙකුට 4 වැඩිහිටියන්ට 5යි. ඒ ආයු වන්නෝ සුඛං බලං කුඩා දරුවෙකුට. වැඩිහිටියෝ නුවණින් කරන්නේ. ඒකට ආයු වන්නෝ සුඛං බලං ඥාන. ආනිශංස 5ක් ලැබෙනවා. දැන් ඒකට එයින් ඇති එහෙනම් අපි වැඳීම ගැන එක ප්‍රශ්නයක් අහනවා. ඒකටත් උත්තර ලැබුණා මං නැගිටිනවා. ඒ කියන්නේ අපි වන්දනා කරන්නේ මක් නිසාද? ඔව්. ඔව්. මානෙ දුරු වෙන්නේ. හරියටම හරි. නිහතමානී වෙන්න. නිහතමානී වෙන්න වඳින්න ඕන තැන තමයි ඉස්සර තෝරගන්න ඕනේ. යම් කිසි කෙනෙකුට වැන්දොත් මගේ මාන්නේ ඒ අත ගන්නවා නම් වඳින්න සුදුස්සෙක් නෙමෙයි. මගේ මාන්නේ ගන්න මගේ මාන්නේ පොළොවටම දාන්න. දැන් බුදුරජාණන් වහන්සේට කොයි කෙනෙක් වැන්දත් රජ කෙනෙක් වැන්දත් සක්දෙවිඳු වැන්දත් මාන්නයක් ගන්න නෑනේ. උන්වහන්සේ නිහතමානී නේ. මාන්නේ සම්පූර්ණයෙන් නැති කළනේ. එතකොට උන්වහන්සේ වන්දනීයයි. උන්වහන්සේගේ පාමුල අපගෙන් වඳිනවා මේ සංසාර දිග කලක් පටන් මා මහ මෙරමෙන් උස්සගෙන ආපු මාන්නේ එතන තියෙනවා. එතකොට නිහතමානී වුණා. දැන් නිහතමානී වීම තමයි එතන ඇත්තට ආචාර සීලය. ඒකට සීලයක් පිරෙනවා, වන්දනාව කියන එක ආචාර සීලයක්. චාරිත්‍ර සීලයක්. ඒකම තමාගේ සිතේ නිහතමානීකම පිහිටෙනවා. ඒක තමයි මේකේ ප්‍රධාන ආනිසංස. ඊළඟට අනිත් කාරණේ නිරෝගී වෙනවා. වඳින්න වඳින්න නිරෝගී වෙනවා. මේ ළඟදී එක ස්වාමීන් වහන්සේ නමක් කිව්වා මේ අවුරුද්දකට වඩා ඉස්සර මේ අවිස්සාවේල්ල පැත්තේ ආරණ්‍යක භාවනා මධ්‍යස්ථානක ස්වාමීන් වහන්සේ නමක් මාහෝ මෛත්‍රී කියලා. ඉතින් මට කිව්වා දවසක් ස්වාමීන් වහන්සේ මට ගොඩාක් ඉස්සර සිං අමාරු පීනස අමාරු තිබුණා. දැන් මට සනීපයි. මොකද? උදේට හවසට විනාඩි 45ක්ම වඳිනවලු. කොහොමද වඳින්නේ? එක එක ගුණයට වෙන වෙනම ඉසපාත් කළ වඳිනවා. අරහං ගුණයට වෙනම වඳිනවා, නව ගුණයට වෙන වෙනම වඳිනවා. ඔය චුද්දස ඥාන වලට එක එකක් ගාන වෙන වෙනම වඳිනවා. එතකොට තෙසත්තා ඥාන එක එකක් ගාන වඳින. ඔහොම ගණන් කරලා බැලුවාම 137 වරක් වඳිනවලු. එතකොට වඳින්න වඳින්න ව්‍යායාමයක් නේ. ඒකෙන් උන්වහන්සේ දැන් නිරෝගී. දැන් අර බුද්ධ ගයාවේ ලාමාවරු වඳිනවා ලෑල්ලක් තියාගන්නේ දැකලා ඇති. ඒ ලෑල්ල ගෙවිලා තියෙන සමහර ඒවා වැඳලාම. ඒ මෙහෙම දිගා වෙලා වඳිනවා. වඳින්නේ මේ නාගුණ වැලක් අතේ තියාගෙන. ඒක එකක් එක සැරයක් ඇඳලා එකක් වෙන් කරන එක ඇටයක්. 108 වරක් වඳිනවා එක හුස්මට. හොඳට දාඩිය දාලා. ඉතින් ඒකෙන් ඒ ඇත හරිය නිරෝගීනේ. ඒ වාගේ වන්දනාවෙන් කායික නිරෝගකම ලැබෙන නිසායි ආයු වන්න සුඛං බලං ලැබෙන්නේ. ඒකයි නිරෝගකම ලැබෙන වන්දනාවෙන්. ඒ නිසා මේ ඒ ආනිසංස රැසක් ලැබෙන්න හේතු වෙනවා අභිවාදනය. එතකොට දැන් ඔය කාරණා ගැනත් අපි මතක තියාගමු. ඉතින් කාය සංවර, වාක් සංවර, මනෝ සංවර කියන මේවා අපි කාට කාටත් කියා දෙන්න වටිනවා. එතකොට දැන් අපේ සීලයම අපට සංවර සීලයක් වුණා. දැන් අපි හොඳ සංවරව ඇඳගෙන ඉන්නවා. සංවරව වාඩි වෙනවා. සංවරව කතා කරනවා. සංවරව ඉරියව් පවත්වනවා. එයින් අපේ සීලයක් පිරෙනවා. සංවරය කියන එක සංවර සීලයක්. සංවර සීලය නිසා ශික්ෂාපද ආරක්ෂා වෙනවා. දැන් මම හෙට උදේ කියා දෙන්න බලාපොරොත්තු වෙනවා සංවර සීල පහ. අද දැන් කියන්න ගියොත් ඊළඟට වැඩසටහනට බාධා වෙනවා. දැන් අපි සමාදන් වෙන ශික්ෂාපදයක් පාසා සංවර සීල පහක් බැගින් ලැබෙනවා. හැබැයි හෙට උදේ සමහරුන් දෙන්න වෙන්නේ නෑ නේ. නමුත් ඔව්. දැන් මහසිත වඩා අර වෙලාව ගත වෙනවා. දැන් උච්චාසයන කියන්නේ පමණට වඩා උස් වූ පමණට වඩා කියන්නේ බුදුරජාණන් වහන්සේ නියම කරලා තියෙන අට්ඨංගුල පාදකං සුගතංගුලේනි කියලා නීතියක්. අට්ඨංගුල පාදකං සුගතංගුලේනි. දැන් ඇඳක් පුටුවක් වැනි දෙයක් හදනකොට සුගත් අඟුලෙන් අඟල් 8යි. සුගත් අඟුලෙන් අඟල් 8යි කියන්නේ දැන් අඟුල් කියන්නේ මේ ඇඟිල්ලක පළල, කෝදු අඟල් නෙමෙයි. දැන් මෙහෙම ගත්තම අඟල් 4යි. සුගත් අඟල කියන එක අපේ අඟල් 3යි. සුගත් අඟල කියන්නේ මෙහෙම අඟල් 3යි. එතකොට සුගත් අඟල් 8 වරක් 3 24යි. මෙහෙම අඟල් 24යි කියන්නේ හරියටම වියත් දෙකයි. දැන් අපේ වියතට ඕන මෙහෙම අඟල් 12ක්. මෙහෙම ඇඟිලි අඟල් 12ක් යනවා වියතට. සාමාන්‍ය කෝදු අඟල් 9යි. එතකොට වඩු රියන ඒක තමයි. එතකොට සාමාන්‍යයෙන් අඟුල් අපේ අඟුල් අඟල් කියන්නේ ඒකට අඟුල් නෑ මේ මං කියන්නේ දැන් 24ක් ගියානේ. ඒ 24 නම් ඒ අඟුල්. එතකොට කෝදු අඟල් 18යි. එතකොට යම් එකමාරයි. රියනයි. ඉතින් රියනක ඔසගන්නේ මේ විත්තමෙන් යට. දැන් මේ තියෙනවනේ මේ පුටුව, මේ විත්තමෙන් යට කකුල තමයි නියම. විත්තමෙන් උඩ තියෙන දවක්, ඒ වගේ මේ කුසන් ආදී යමක් ඒවා ඒක නිම්මට ගන්නෑ. ඒක උස් වෙන්නත් පුළුවන්, පාත් වෙන්නත් පුළුවන්. මේ කකුල් තියෙන්න ඕන වැඩිම ගාන මේ රියනයි. තියෙන්න අඩු වුණාට කමන්නේ. තියෙන්න වැඩි වෙන්න බෑ කෙසඟක්වත්. ඒක තමයි උස ප්‍රමාණය සලකන්නේ. ඒ හැර දැන් වාඩි වෙන කුෂන් වර්ග තියෙනවානේ, මෙත්ත ආදී දේවල්. ඒවා තියෙනවා 21ක්, අකැප ආසන 21ක් තියෙනවා. ආස්තරණ, එතකොට ගුදිරි මෙත්ත 21ක් තියෙනවා වර්ග. ඒවා ඔක්කොම කියන්නේ මේ වෙලාවේ. එයින් දැන් අද කාලේ බොහෝ සෙයින් පාවිච්චි වෙනවා නම් මේ පුළුන් ගුදිරි, පුලින් කොට්ට, අන්න මහා අසයන. දැන් මේ වගේ දේවල් පුළුන් නෙමෙයිනේ. මම මේ සාමාන්‍යයෙන් අර එක එක වර්ග. ඔව්. ඒව පුළුන් නෙමෙන නිසා ඒක උච්චා මහා සයනට වැටෙන්නේ. ඒ නිසා දැන් මේ ආසනය දැන් මේවා වාඩි වුණා කියලා ශික්ෂාපද කැඩෙන්නේ නෑ. ඒකට උස ප්‍රමාණය දැන් රියනට වැඩි නම් මේ කකුල ඒක කපන්න ඕනේ. කපලා ගත්තොත් හරි. නැත්තම් ඇඳ අනිත් පැත්තට රවලා ගන්න. ඈ ඔව් ඒක තමයි. අර ව්‍යාල කියන්නේ දැන් සිංහ රූප, ව්‍යාඝ්‍ර රූප, කොටි රූප ආදී කකුල් වල තියෙනවා නම් ඒවත් මහා සයනට වැටෙනවා. ඒක උච්චාසයන නෙමෙයි මහා සයන. ඒතර රතුම රතු පාට, ආස්තරණ රතු පාට වියන්, රතු කොට්ට ඒවත් මහා සයනට වැටෙනවා. කොහොම තියෙනවා. ඒක පීඨා ධර්ම ශ්‍රවණය කිරීමෙන් සර්ව අප්‍රකාරයෙන් සිදු කරගත් කුසල් බලෙන් සෑම දෙනාගේ සම්‍යක් ප්‍රාර්ථනා මුදුන්පත් වේ දෙලොව ජයගෙන ඇතෝ බෝධියෙන් අග්‍ර අමා මහ නිවන් සුව පිණිස හේතු වාසනා වේවා කියා ප්‍රාර්ථනා තබා ගනිමු. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ජතු. ධර්මානුශාසනාව පැවැත් වූ අද දේශකයන්න් වහන්සේ අම්බලන්ගොඩ ගල්දූව ගුණවර්ධන යෝගාශ්‍රම වාසී පූජ්‍යපාද නා වූ අරිය ධම්ම ස්වාමීන්ද්‍රයන් වහන්සේ.